ආයුබෝවන් ඔයත් WhatsApp පාවිච්චි කරන කෙනෙක්ද? එහෙනම් ඔයා අනිවාර්යෙන් මෙන්න මේ දේ දන්නවා ඇති. අපිට WhatsApp එකේ එකපාරකට හදන්න පුළුවන් එක නම්බර් එකකට එක account එකක් විතරයි. තව නම්බර් එකකට WhatsApp account එකක් හදනවා නම් අපිට එක්ක WhatsApp business app එක download කරගන්න වෙනවා. එහෙමත් නැත්නම් අපිට WhatsApp app එකට clones හදාගන්න වෙනවා. ඒත් දැන් අපිට එහෙම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. WhatsApp අලුත් අප්ඩේට් එකත් එක්ක එක නම්බර් එකකට WhatsApp හදලා තියෙනකොට ඒ WhatsApp app එකේම තවත් නම්බර් එකකට තවත් account එකක් හදාගන්න පුළුවන් feature එකක් ඇවිල්ලා තියෙනවා. ඔයත් WhatsApp app එක තාම අප්ඩේට් කරගත්තේ නැද්ද? එහෙනම් දැන්ම අප්ඩේට් කරගන්න. නොදන්න අයට දැනගන්නත් එක්ක අපි app එක අප්ඩේට් කරන තැන ඉඳලා තවත් account එකක් add කරගන්නේ කොහොමද කියලා බලලා ඒක delete කරගන්නේ කොහොමද කියලා බලමු. කිසිම දෙයක් නොතේරෙන කෙනෙකුට උනත් හරියටම තේරුම් ගන්න පුළුවන් විදිහට මේ වීඩියෝ එක පියවරෙන් පියවර හදලා තියෙනවා. ඒක නිසා දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. Play Store එක open කරගන්න. උඩින්ම තියෙන search bar එක උඩ එකපාරක් click කරලා WhatsApp කියලා type කරලා search කරගන්න. WhatsApp Messenger කියලා තියෙන එක උඩ එකපාරක් click කරන්න. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකට WhatsApp අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවද කියලා. අප්ඩේට් බටන් එක available නම් ඒක උඩ click කරලා අප්ඩේට් කරගන්න. අප්ඩේට් එක ඇවිල්ලා නැත්නම් worry වෙන්න එපා. ඔයාලට තව දවස් දෙකක් යනකොට මේ අප්ඩේට් එක එයි අනිවාර්යෙන්ම. දැන් අපේ WhatsApp app එක අප්ඩේට් වෙලා ඉවරයි. දැන් අපි ඕපන් කරලා සෙටප් කරගමු. WhatsApp app එක ඕපන් කරගන්න. දැන් ඔයාලට ඔයාගේ primary account එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ උඩ තියෙන dot තුන උඩ එකපාරක් click කරන්න. pop up වෙලා එන option වලින් settings වලට යන්න. account කියන එක උඩ එකපාරක් click කරන්න. මෙතන තියෙන option වලට add account කියලා අලුත් option එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ එකපාරක් click කරන්න. දැන් මෙතනිනුත් add account කියන එක තෝරන්න. දැන් ඉතින් WhatsApp එක මුල ඉඳලා setup කරන විදිහට setup කරගන්න තියෙන්නේ. නොදන්න අයට බලා ගන්නත් එක්ක අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. agree and continue කියන එක click කරන්න. ඉස්සරහට බිඳුව ගහන්නේ නැතුව ඔයාගේ නම්බර් එක මෙතෙන්ට type කරන්න. type කරලා next කරන්න. මෙතෙන්ට okay කියන එක දෙන්න. දැන් ඔයාගේ ෆෝන් එකට verification code එකක් එයි. අන්න ඒක මෙතන type කරන්න. මෙතෙන්ට ඔයාගේ නම type කරලා next කරන්න. හරි දැන් අපේ අලුත් account එක create වෙලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් අපි අලුතෙන් හදාගත්ත account එක use කරන්න. ඔයා මේ account එකකින් online ඉන්න වෙලාවට ඔයාව අනිත් account එකකින් online පෙන්වන්නේ නැහැ. ඒ වගේම ඔයා ඒ account එකකින් online ඉන්න වෙලාවට මේ account එකකින් online පෙන්වන්නේ නැහැ. ඒකත් ඔයාලට තවත් වාසියක්.
දැන් අපි බලමු කොහොමද අනිත් account එකට මාරු වෙන්නේ කියලා. දකුණු පැත්තේ උඩ තියෙන ඩොට් තුන ක්ලික් කරන්න. ස්විච් account කියන එක තෝරන්න. ඉතින් අපි අනිත් account එකට මාරු වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි delete කරන්න හැටි බලමු. මුලින්ම ඔයාලට delete කරන්න ඕන account එකට switch වෙන්න. දකුණු පැත්තේ උඩ තියෙන dot තුන click කරන්න. settings කියන එක තෝරන්න. account කියන එකට යන්න. delete account කියන එකට යන්න. මෙන්න මෙතන click කරලා delete කරන්න ඕන account එකේ number එක මෙතෙන්ට type කරන්න. type කරලා පහළ තියෙන delete account කියන එක දෙන්න. select reason කියන එක දෙකපාරක් click කරන්න. other කියන එක තෝරලා delete account කියන එක දෙන්න. මෙතනටත් delete account කියන එක දෙන්න. දැන් අපේ account දෙකෙන් අපිට අවශ්‍ය කරන number එකේ තියෙන account එක delete වෙලා ඉවරයි. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.